ආයුබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා ආදරණීය යාළුවෝ හැමෝම අදත් අපේ YouTube channel එකට. ඉතින් වෙනද වගේම ඔයාලා එකතු වෙන්නේ Technotivity YouTube channel එකත් එක්ක. ඉතින් ඔයාලා දකින්න ඇති මුලින් තිබුණ පොඩි වීඩියෝ ක්ලිප් එක. ඉතින් අද කතා කරන්නේ අන්න එයා ගැන. රයිට් ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා. මේ වෙනකන් අපේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. හරි. ඉතින් ඩෙරිව් බොට් ගැන පොඩි දෙයක් කියන්න ඕන. මම දැකලා තියෙනවා සමහරු කතා කරනවා අහලා තියෙනවා ඩෙරිව් AI බොට්. AI කියන්නේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් නේ, කෘත්‍රිම බුද්ධිය. හරි. රොබට් කෙනෙක් කියන්නේ කෘත්‍රිම බුද්ධියක් තමයි. හැබැයි මේ ඩෙරිව් එක ඇතුලේ අපිට ඕන විදිහට දැන් ඔයාලා AI කිව්වම ඔයාලා හිතන්නේ මේ chat GPT ඒ වගේම ඔය එක එන AI tools පාවිච්චි කරන්න පුළුවන් වෙබ්සයිට්ස් මෙන්න මේ වගේ. ඉතින් ඩෙරිව් එක ඇතුලේ අපිට AI කියලා බොට් කෙනෙක් අපිට හදන්න බෑ. ඒක මිනිස්සු මේ රොබොට්ව මාකට් කරන්න හදපු දෙයක්. මාකට් කරන්න කියපු කතාවක්. අපිට D bot එකේ අපිට හදන්න පුළුවන් D bot එක ඇතුලේ තියෙනවා bot builder කියලා. අනේ bot builder එක ඇතුලෙන් අපිට රොබොට් කෙනෙක් ගොඩනගා ගන්න හැකියාවක් තියෙනවා. එහෙම නැතුව ඔය chat GPT වගේ වෙන ලොකු දේවල් අපිට මේ හරහා අරගෙන කරන්න බෑ. අපිට තියෙන දැනුමත් එක්ක තමයි අපි රොබොට් කෙනෙක් නිර්මාණය කරගන්න ඕන. ඉතින් මම දැකලා තියෙනවා විවිධ channels විවිධ WhatsApp group එතනින් එහාට Telegram group වල අය මේ Deriv AI bot කියන නම පාවිච්චි කරනවා. ඉතින් ඕක ඔයාලට පුළුවන් Deriv එක contact කරලා අහන්න AI bot කෙනෙක් Deriv එක ඇතුළේ ඉන්නවද කියලා. ඉතින් මම හිතන්නේ ඒකට Deriv AI bot කියන නම දෙන එක සාර්ථකයි කියලා. Deriv bot robot Deriv robot එච්චරයි. AI කියන එක එන්නේ නැහැ. මොකද මේ බොට් ලියන්න ඕන අපිට මේ බොට් කවුරුවත් ලියලා දෙන්නේ නැහැ. රයිට්. ඉතින් කවුරු හරි එහෙම සමහර විට මෙහෙම දෙයක් වෙන්න පුළුවන්. මම නොදන්න දෙයක් මේකේ තියෙන්නත් පුළුවන්. අන්න එහෙම තියෙනවා නම් කවුරු හරි මටත් පොඩ්ඩක් කියලා දෙන්න. මේක වෙන්නේ මෙහෙම. කියන්නේ කියලා දෙන්න කියන්නේ මට process එක ඕනේ නැහැ. මට පෙන්නුවා නම් ඇති මෙන්න මේක මෙහෙම වෙනවා. එතකොට මමත් දන්නවා රයිට් මේක ඇතුලේ මෙහෙම දෙයක් තියෙනවා. හරි. ඉතින් ඔය AI bot කියන එක ගැන පොඩ්ඩක් කතා කරේ. ඒක ගැටලුවක් නෑ. කැමති විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඕන රොබට්ගේ රොබට් මේ තමන්ගේ නම දාගත්තත් මට ප්‍රශ්නයක් නෑ. එහෙම ගැටලුවක් නෑ. නමුත් අර මම මගේ පැත්තෙන් හිතන දේ තමයි මම කිව්වේ. මගේ අදහසක් විතරයි. ඉතින් වැරදි දෙයක් කියවනවා නම් සමා වෙන්න. හරි. ඉතින් අද කතා කරන්නේ හයලොව රොබට් කෙනෙක් ගැන. මේක ෆයිටික් වලට හදලා තියෙන්නේ. ලොව කියන එක තමයි මෙයා පර්චේස් කරන්නේ. බැරි ඔෆ්සෙට් එක ප්ලස් තියලා තියෙන්නේ. රිටර්න් එක 65ක් 70ක් වගේ මං හිතන්නේ මෙයාගෙන් එන්නේ. විනින් ඇකියුරේට් හොඳයි. ඉතින් මෙයා රන් වෙනකොට බලමු අපි කොහොමද මෙයාගේ විනින් ඇකියුරේට් කියන එක. ඔය මූලික කරුණු ටික තමයි රොබට් ගැන කියන්න තියෙන්නේ. ඉතින් වෙනද වගේ මතක් කරනවා ට්‍රේඩින් කියන්නේ රිස්ක් එකක්. මේ රිස්ක් එකේ වැඩ කරනවා නම් තමන් ලෝන්ස් අරගෙන තමන්ගේ තියෙන බඩු මොනවා හරි සෙල් කරලා මොනවා හරි එහෙම සල්ලි හොයන්න එපා. ඔයාලා සල්ලි සොයන්න මේකට දාන්න. ඔයාලගේ ආදායමේ අතිරික්තයක් යම්කිසි ඉතිරියක් තියෙනවා නම් අවදානමක යොදවලා යම්කිසි ලාභයක් ලබන්න ව්‍යාපාරයක් කරන්න හිතන් ඉන්නවා නම් අන්න ඒ වගේ මුදලක් විතරක් මේකට දාන්න. මේවා හැමෝම කියලා දෙන්නේ නැහැ. හැමෝම කියන්නේත් නැහැ. ගොඩක් අය බලන්නේ තමන්ගේ දේ කරගන්න විතරයි. මට එහෙම කිසිම අවශ්‍යතාවයක් නැහැ. මොකද මේක මගේ ජොබ් එකක් නෙමෙයි. මේ channel එකෙන් මට හම්බ කරන්න කියලා එහෙම උමනාවකුත් නැහැ. ඔයාලට පේනද මෙතන subscribersලා 2600 ගාණක් ඉන්නේ. මේක මෙතන මේ subscribe කරන එකේ මගේ ගෙදර කෙනෙක්වත් මේක subscribe කරලා නැහැ. මොකද එහෙම subscribe කරලා වැඩක් නැහැ. මේක subscribe කරන්න ඕන මේකට කැමති අය. නැත්තම් මේකට ගාණක් දීලා ඔය තියෙන මොනවා හරි කම්පැනි එකකට කියලා මේකට subscribersලා ගන්න එක ලොකු දෙයක් නෙමෙයි. සමහර YouTube channel මම දැකලා තියෙනවා එහෙම අරන් තියෙනවා. අද බලනකොට 20000යි හෙට බලනකොට 50000යි. එහෙම මම දැකලා තියෙනවා. නමුත් එහෙම වැඩක් නැහැ. කැමති අය විතරයි ජොයින් වෙන්න ඕන. කැමති අයට ජොයින් වෙලා ඉන්න පුළුවන්. අවශ්‍ය නැති අයට යන්න පුළුවන්. ඉතින් මම කියන දේ ඕන කෙනෙකුට මූණට කියනවා. මට කරන්න පුළුවන් උපරිම හොඳට මම කරනවා. මට කරන්න පුළුවන් උපරිම මට දෙන්න පුළුවන් උපරිම දේ මම දෙනවා. ඒක දන්න අය දන්නවා. මට කතා කරන්න අය දන්නවා. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා සියලු විස්තර WhatsApp numbers. ඔයාලා ඕන කෙනෙකුට මාත් එක්ක කතා බහ කරන්න පුළුවන්. කවදාවත් මම උත්තර නොදී ඉඳලා නැහැ. මැසේජ් එකකට රිප්ලයි කරන්න පරක්කු වෙන්න ඉඩ තියෙනවා කාර්යබහුලත්වයත් එක්ක.
ෆෝන් එක ආන්සර් කරන්න අපහසු වුණොත් මැසේජ් එකක් දාන්න පුළුවන්. අනිවාර්යෙන් මම ඒවට රෙස්පොන්ඩ් කරනවා. රයිට්. ලොකු දේවල් ඕනේ නැහැ. අපි යමු ඩීබොට් එකට ගිහිල්ලා බලමු මෙයා අපිට කොහොමද සපෝට් කරන්නේ කියලා. හරි. අපි ඩීබොට් එකේ ඉන්නේ. ඉතින් 100 මාකට් එක high low method එකට lower කියන contract type එක හදලා තියෙන්නේ. මොකද බැරි offset එක plus මම මෙතන දෙන්නේ. max loss එක 75යි, expected 75යි, initial 25යි, martingale 1යි. ටික් 5ක් විදිහට තමයි මේක දීලා තියෙන්නේ. අපි මෙයා run කරමු. මෙයා අපිට මොන විදියටද මේ $75 සොයන්න සපෝට් කරන්න කියලා බලන්න. ඒ වගේම entries කීයක් ගන්නවද? ඒ ගන්න ගානෙන් කීයක් win කරනවද කියලා අපි බලමු. right. පළවෙනි entry එක profit එක $17යි. පළවෙනි entry එක win කරා. අපි බලමු දෙවෙනි entry එක කොහොමද වෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙයා $25න් stake එක අරගෙන $17ක් ගත්ත කියන්නේ මං හිතන්නේ 65ක 70ක වගේ මට හිතෙන විදියට දල අගයක් තමයි එන්නේ. බලමු මෙයා ඊළඟ සිග්නල් එකට දෙවෙනි entry එක ගනීවි. right. දෙවෙනි entry එක ගත්තා. අපි බලමු ඒක සාර්ථක වෙනවද කියලා. ඉතින් මේ තමයි high low robot අලුතෙන් හදපු robot. මෙයා සති දෙකක් විතර එක්ස්පෙරිමන්ට් කළා. right. ඒක loss වුණා. දෙවෙනි entry එක loss වුණා. right. හිතන්න එපා. අපි බලමු. ලොකු ගාණක් තියෙන account එකක් තමයි run කරන්නේ. ඉතින් පොඩි account තියන අය මේ ලොකු ගණන් දාන්න එපා. 735න් stake දාන්න අනිවාර්යයෙන්ම දෙයක් කරගන්න පුළුවන්. right. තුන්වෙනි entry එක win කරා. profit එක $26යි 710යි. runs 3ක් අරගෙන එකක් win දෙකක් win කරලා එකක් loss වෙලා තියෙනවා. හරි. හතරවෙනි entry එක complete. ඒකත් win. number of runs 4යි, win 3යි, loss 1යි, total profit එක $43යි 714යි. right. පස්වෙනි entry එක මෙයා ගන්න. අපි ඒකත් බලමු. මම හිතන්නේ ඒකත් win කරනවා. හරි. ඒකත් win කරා. ඔයාලට බලන්න පුළුවන්. profit එක $60 දක්වා වැඩි වෙලා තියෙනවා. හයවෙනි entry එක තමයි මෙයා ගන්න. ඉතින් මේක win කරොත් අපේ achievement එක අපිට යන්න පුළුවන්. හරි. ඒක win කරා $77යි 720යි අපේ total profit එක. runs 6යි, win 5යි. අපි කැල් එක open කරගෙන බලමු. සාමාන්‍යයෙන් ඩොලර්ස් කීයක් වගේ රුපියල් කීයක් වගේ අපිට ගන්න පුළුවන්ද කියලා මේ $77ට දැනට තියෙන රේට් එකත් අපි රේට් එකත් එක්ක අපි බැලුවොත් 295න් වගේ $77 වැඩි කිරීම 295 right. රුපියල් 22,715ක්. විනාඩි 2ක 3ක කාලයක් තමයි අපිට ගියේ මේක සොයන්න. ඉතින් මේ තමයි අලුත් high low robot. මෙයාව ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් අපේ ෆ්‍රී robot access එකකින් යාළුවන්ට තව දවස් දෙකක් වගේ ඇතුළත. ජනිතාටත් ආරාධනා කරනවා අලුත් අයට එන්න අපිත් එක්ක ජොයින් වෙන්න. බලන්න මේ view detail ගියාම පළවෙනි රන් එක විතරයි දෙවෙනි රන් එක විතරයි loss වෙලා තියෙන්නේ. අනිත් ඔක්කොම යා win කරලා තියෙනවා. ඉතින් robot කෙනෙක්ගේ සාමාන්‍යයෙන් මේක තමයි වෙන්න ඕන winning accurate එක. මම හිතන්නේ අද රොබට්ගේ වීඩියෝ එක ඔයාලට පැහැදිලි ඇති කොහොමද මෙයා වැඩ කරන්නේ කියලා. ඉතින් description එකේ WhatsApp numbers තියෙනවා. අලුත් අයත් එන්න එකතු වෙන අපිත් එක්ක වැඩ කරන්න, කතා කරන්න. අපි ඔයාලව අනිවාර්යෙන් ගොඩ දාලා දෙන්නම්. ඉතින් අදට ඔයාලගෙන් සමුගගෙන යන සූදානම් වෙන්නේ. ඔයාලා හැමෝටම සුබ දවසක්. ජයග්‍රාහී දවසක්.